YouTube සමගින් එකතු වෙලා ඉන්න හැම දිනාටම සුබ දවසක් වේවා. අදත් අපි අපේ දෙවැනි වීඩියෝ එකෙන් ඔයාලා ගාවට ආවේ අලුත් කාරණාවක් ගැන පැහැදිලි කරන්න. අද අපි බලාපොරොත්තු වෙන්නේ Visual Studio තමන්ගේ කම්පියුටරයට ඩවුන්ලෝඩ් කරගන්නේ කොහොමද කියන කාරණාව පිළිබඳව ඉතාමත්ම සරලව පොඩි වීඩියෝ එකකින් ඔයාලට ඒ පිළිබඳව පැහැදිලි කරලා දෙන්න. ඉතින් මම පෙන්වන විදියට Google එකේ සර්ච් කරන්න Visual Studio කියලා. එතකොට අදාළ වෙබ්සයිට් එක ඔයාලට බලා ගන්න පුළුවන්. එතනින් ගිහිල්ලා මම මේ පෙන්වලා තියෙන විදිහටම ඔයාලට යන්න පුළුවන් මේ පිළිවෙල අනුගමනය කරන්න. ඉතින් ඔයාලට පේනවා යටින් ඒ අදාළ ෆයිල් එක ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් ඩවුන්ලෝඩ් වුණාට පස්සෙ ඔයාලට පුළුවන් මේ මෙතනින් මේ එන pop up windows මේ තියෙන ඒවා ඔයාලා ඉතින් කැන්සල් කරලා දාන්න. ඒවා ගැන හිතන්න එපා වැඩිය. මේ විදිහට ඩවුන්ලෝඩ් වෙච්ච ෆයිල් එක ඔයාලට පුළුවන් ඕපන් කරගන්න. ඕපන් කරගත්තට පස්සේ ඔයාලට දකින්න පුළුවන් Visual Studio install එක ඕපන් වෙනවා. ඉතින් මේ Visual Studio install එක කියලා කියන්නේ මේ Visual Studio software එක ඩවුන්ලෝඩ් කරන්න ඒ ආයතනය විසින් දීලා තියෙන අපිට පහසුවෙන් ඒ දේ කරගන්න පුළුවන් වෙන දීලා තියෙන software එකක්. ඉතින් ඒක හරහා අපිට පුළුවන් Visual Studio මේ පෙන්වන විදිහට ඩවුන්ලෝඩ් කරලා ඒකෙන්ම ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. කලිමුත් සඳහන් කරා කියන්න ඕනේ හැම දිනාටම මම මේ වීඩියෝ එක කරද්දී ඇත්තටම ගොඩක් සරල භාෂාවෙන් සමහරලාට පරිගණක භාෂාව පිළිබඳව අපි භාවිතා කරද්දී කතා කරන්නේ නැති තරම් සරල වචන වලින් කතා කරන්නේ. ඉතින් ඒක නිසා මේ පිළිබඳව ගොඩක් දන්න අය වැඩි අවුලක් කරගන්න එපා. ඔයාලට පේනවා මේ Visual Studio ඉන්ස්ටෝල් කරගද්දී මේ Visual Studio software එකකින් අපි මොනවද කරන්න බලාපොරොත්තු වෙන්නේ කියලා අපේ අවශ්‍යතාවයට අනුව අවශ්‍ය දේවල් විතරක් ඉන්ස්ටෝල් කරගන්න මේ පහසුකම් සපයලා තියෙනවා. ඒ වගේම නොයෙකුත් භාෂාවන් වලින් මේ දේ ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඒ වගේම මේ software එක ඉන්ස්ටෝල් කරන්නේ කොතෙන්ද කියන කාරණාවල් අවශ්‍ය තැන් අපිට තෝරලා දෙන්න පුළුවන්. ඉතින් අපිට ඕනනම් පුළුවන් අපේ මේ Visual Studio software එකට අදාළ සියලුම පහසුකම් ඇතුළත් වෙන විදිහට මේ software එක ඉන්ස්ටෝල් කරගන්න. හැබැයි ලොකු ප්‍රශ්නයක් තියෙනවා. එහෙම වුණ ගමන් තමන්ගේ කම්පියුටරේ මෙමරි එක පිළිබඳව අපි සැලකිලිමත් වෙන්න ඕනේ. හાર્ඩ් එක බලන්න දැන් මෙතන ගත්තොත් මගේ හાર્ඩ් එක ගොඩක් පිරලා තියෙන්නේ. ඉතින් ඒ වගේ අවස්ථාවක අපිට අමාරුයි මේ සියලුම දේවල් අපේ කම්පියුටරේට ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් ඒක නිසා හැමදෙනාම ආරම්භයක් විදිහට තේරුම් ගන්න. අපිට ඕනේ දේවල් විතරක් අපි මේ අදාළ වැඩේට අවශ්‍ය දේ විතරක් අපි මේ අවස්ථාවේ ඉන්ස්ටෝල් කරගන්න උත්සාහ කරමු. එතකොට අපිට පහසු වෙයි අපේ වැඩේ කිසිදු කරදරයකින් තොරව කරගන්න. ඉතින් ඒ වගේම තමයි අපිට ඉස්සරහට ඒ දේවල් අවශ්‍ය නම් එදාට අපිට පුළුවන් ඒ අවබෝධයත් එක්කම මේ දේවල් කරගන්න. මෙතන මම මූලිකවම ඉතාමත්ම කෙටියෙන් මුලින් ඉඳලා හැදෙන කෙනෙකුට අවශ්‍ය දේවල් විතරයි සරලව කියන්නේ. ඉතින් ඔයාලට පේනවා දැන් ඒ විදිහට මම තෝරලා ඩවුන්ලෝඩ් දුන්නට පස්සේ ඒක සම්පූර්ණයෙන් ඩවුන්ලෝඩ් වෙලා ඒ ඉන්ස්ටෝල් වීමේ කටයුත්ත Visual Studio ඉන්ස්ටෝල් එක හරහා සිද්ධ වෙනවා. ඉතින් මේක ඉන්ස්ටෝල් කරගත්තා වගේම මම කලින් වීඩියෝ එකේදී Visual Code software එක ඉන්ස්ටෝල් කරගන්න හැටිත් මේ වෙබ්සයිට් එක හරහාම මම වීඩියෝ එකකින් කතා කරද්දී මේ වීඩියෝ එක කරන කාරණාව පිළිබඳව හඳුන්වා දීමේ අවස්ථාවේදී තමයි මම වීඩියෝ එකක් විදිහට ඔයාලට දැర్శණය වෙන්න ඒ software එක ඉන්ස්ටෝල් වෙන හැටිත් කියලා දුන්නේ. හැබැයි එතන මම software එක ඉන්ස්ටෝල් කරන හැටි පැහැදිලි කළේ නෑ. මොකද සරල සාමාන්‍ය software එකක් ඉන්ස්ටෝල් කරගන්න හැටි කවුරුත් දන්න නිසා. ඉතින් මෙතනත් ලොකුවට අපිට ඒ පිළිබඳව මං හිතන්නේ කාරණා කියලා දෙන්න ඕන කියලා. මොකද සාමාන්‍යයෙන් සරලව කම්පියුටරයක් පාවිච්චි කරන හැම කෙනෙකුටම වගේ දැන් වර්තමානයේ වෙද්දී software එකක් ඉන්ස්ටෝල් කරගන්න ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඒ පිළිබඳව මම වැඩිදුරට ලොකුවට කාරණා කියන්න බලාපොරොත්තුවක් නැහැ. නමුත් මම බලාපොරොත්තු වෙනවා Visual Code සහ Visual Studio පිළිබඳව වීඩියෝ දෙකක් විදිහට ඉදිරිපත් කරන්න. ඉතින් ඒ වගේම ඉස්සරහට අදින් පස්සේ මේ Visual Studio ඒ වගේම Visual Code වගේම නොයෙකුත් code editing software තියෙනවා. ඉතින් ඒ හැම දෙයක් ගැනම වෙන කරන්න ලොකු බලාපොරොත්තුවක් නැහැ. හැම දෙයකම එක හා සමානව කටයුතු සිද්ධ වෙන නිසා ඉතින් ඒ හැම දෙයක් ගැනම මූලිකව කතා කරලා අපි සූදානම් වෙනවා පැට්‍රිකල් විදියට කෝඩින් ආරම්භ කරන්න. ඉතින් අදට මම මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. ඉල්ලා සිටිනවා හැම දෙනාගෙන්ම අපිත් එක්ක දිගටම රැඳී සිටින්න YouTube channel එක subscribe කරන්න.
හැම දෙනාටම බොහොම ස්තුතියි.